විද්‍යාව සමාජවාදය ආගම්වාදය ඉතිහාසය සියල්ලටම ඉහළින් ගවේෂණය තිංසාර ටීවී ඊට පස්සේ දැන් ආවා යක්ෂයා යක්ෂයා ඇවිල්ලා කිව්වා ඔය තහනම් ගහේ ගෙඩි කන්න කෑවට මුකුත් එන එක හරි රසයි ඒක නිසා කාලා බලන්න කියලා ඊට පස්සේ මොකද වෙන්නේ මේ දෙන්නා මේ තහනම් ගහේ ගෙඩි කෑවෙන් පස්සේ ඒ කට්ටිය තිච්චර බලය නැති වෙලා සාමාන්‍ය මිනිසුන් තවට පත් වෙලා කාමාචරයට යොමු වුණා කියලා හිට මේ බයිබලයේ උප්පත්ති කතාවේ මෙවුම් ආදි කතාවේ කියන මම මේකේදී ඔයගොල්ලන්ට කතාවක් කියන මේ ජීවය බිහි වෙන්නේ ඉස්සෙල්ලම මොහොකින්ද කියලා තමයි අපි මේකෙන් විස්තර කරන්න බලාපොරොත්තු වෙන අනිත් කාරණේ දැන් ඔයගොල්ලෝ දන්නව ඇඹුල් කෙසෙල් වල පණුව හට ගන්නවා ඇඹුල් කෙසෙල් වල පණුව හට ගන්න කවුරුත් පණුව ගෙනහිලා දාලා නෙවෙයි ඒ තුල පණුව හට ගැනීමේ බලයක් තියෙන නිසා ඊළඟට ඔයගොල්ලෝ දන්නව අඹ වල පණුව හට ගන්නවා අඹවල පණුව හටගන්නේ කවුරුවත් අඹ ගහසවල ගිහිලට පණුව හයි කොල්ල නෙවෙයි. ඒ වගේ තමයි සෑම පළතුරකම සෑම දෙයකම ජීවීන් ඉන්නවා. ඔයගොල්ලෝ හිතන්නේ වැල වරකවල වැලවල වැලව නෝ කුරුමිනියෝ. දැන් මේ කුරුමිනියෝ කවුරුවත් මේවට ගෙනihin දැම්මද? මේ අමු ගෙඩි වල ඇතුලේ ඉන්නේ. ඊළඟට පොල් ගෙඩි වල පණුව ඉන්නවා. කවුරුවත් මේකට ඇතුළට පොල් වලට පොල් ගෙඩිය ඇතුළට ගහේ තියෙන පොල් ගෙඩිය ඇතුළට පණුව ගෙනihinලා දැම්මේ නැහැ. කවුරුවත් කුරුමිනියෝ ගෙනihinලා දැම්මේ නැහැ. එහෙනම් ඒක තුල තියනවා ඒ ගස්වල ඇති වෙනා වූ පළදාව තුලින් සත්ව ජීවීන් බිහි වෙනවා හොඳම උදාහරණයක් තමයි ඕගොල්ලෝ ගන්න ඇට වර්ග කඩල මුං ඇට කව්පි වර්ග ඇට වර්ග අරගෙන ටිකක් ඔය කටවහලයට හොඳට කට පද වෙන බැඳලා හිට පැත්තකින් තියලා තියන්න මාස දෙකක් තුනක් යනකොට මෙන්න මේ කඩල මේ කඩලවල ඉන්නවා ගුල්ලෝ හාල්වල ගුල්ලෝ ගහලා හාල්වල පණුවෝ දැන් හාල් වලට කණුව දැම්මද නෑ එහෙනම් ඒකෙන් අපිට කියනවා මෙන්න ශාකය තුලින් නිර්මාණය කරපු බීජය තුල සත්ව ජීවියා නිර්මාණය වෙනවා කියලා මේට වසර මිලියන ගානකට ඉස්සෙල්ලා මිලියන 10කට විතර ඉස්සෙල්ලා ලෝකේ මහමූදෙන් සංක්‍රමණය වෙච්ච ශාක පෘථිවි තලය ආක්‍රමණය කරලා ඊට පස්සේ එකෙන් හැදුනා මූලධර්මතාවයේ ප්‍රතිඵලයක් හැටියට නෙගටිව් සහ පොසිටිව් කියන මූලධර්මතාවයේ ප්‍රතිඵලයක් හැටියට ඇති වෙච්ච බීජ වලින් බිහි වුණා ජීවය හෙවත් සත්ත්ව ජීවියා කියන ඒ සත්ත්ව ජීවියා පරිණා සත්ත්ව ජීවියාගේ ධර්මතාවය වෙනස් වෙවි ඇවිල්ලිවරලා තමයි අද මේ මිනිසයා කියන සත්ව ජීවියා බවට පත් වෙලා තියෙන්නේ බොහෝ දුරට ක්‍රිස්තුස් වහන්සේ ඒදන් උයනේ ගසේ උපමාවේ කතාවෙන් කියන්නේ පිරිමි සත්වයා සහ ගැහණු සත්වයා මිනිසයා කියන දෙන්න අපිට හිතන්න පුළුවන් කමක් තියනවා ශාකයකින් ශාක පළදාවකින් ගෙඩියකින් හටගත්තා කියන කරුණු මොකද ඔය තුන අරගෙන බලන්න ඇඹුල් කෙසෙල් වලත් පළතුරු වලත් පොල් ගෙඩි වලත් වෙනත් දේවල් වලිනුත් හඩල වලිනුත් මුංගට වලිනුත් සහල් වලිනුත් කුරහන් වලිනුත් සත්ව ජීවීන් බිහි වෙනවා නම් අපිට එහෙනම් එතනින් ඉස්සරහට යෑමේ හැකියාවක් තියනවා මුලින්ම බිහි වුණේ සත්ව ජීවීන් නෙවෙයි මුලින්ම බිහි වුණේ ශාක ජීවීන් කියන එක ඒකට බලපාන හේතුව තමයි ඉස්සෙල්ලාම විශ්වය තුළ නිර්මාණය වෙන්නේ පොසිටිව් බලයක්වත් පවර් එකෙන් විකෘති බලයක් නිර්මාණය ඒ විකෘති බලය තමයි නෙගටිව් එක කියලා කියන්නේ එතකොට නෙගටිව් සහ පොසිටිව් කියන මූලධර්මයේ ප්‍රතිඵලයක් හැටියට බීජයක් හටගන්නවා ඒ බීජේ අරමුණ තමයි නෙගටිව් සහ පොසිටිව් තත්ත්වය තවත් බීජයක් නිර්මාණය කිරීම. එතකොට ඒක පොළවේ තියෙන බලයක් කියලා හිට නිව්ටන් මහත්තයා කියන ඔළුව උඩට ඇපල් ගෙඩිය වැටුණායින් පස්සේ මෙන්න පොළවේ තිබිච්ච බලයක් නිසා මේක වැටුණයි කියලා. හැබැයි නිව්ටන් මහත්තයා මේක තේරුම් අරගත්තේ නැහැ. මේක බීජ නියාම ධර්මතාවය කියලා. මෙන් හෙලිකන්නව බුදුන් වහන්සේ බීජ නියාම ධර්මතාවය ඒ බීජ නියාම ධර්මතාවය අනුව බීජයක් නම් එහි කාල තුනක් තියෙනවා පැවැත්ම ඇතිවීම පැවැත්ම නැතිවීම ඒක තමයි ලෝක ධර්මතාවය ඒ ලෝක ධර්මතාවයට අනුව මේ ලෝකේ විශ්වය මේ ලෝකයේ තුල කාමාචර ලෝකයේ තුල අවිද්‍යාත්මක ලෝකයේ තුල නිර්මාණය වෙන්නේ සියල්ලම බීජ පමණයි ඒ බීජ න්‍යායට අනුව ඒ ක්‍රියාවලිය සිද්ධ වුණා මිසක් එහෙම නැතුව නිව්ටන් මහත්තය කියන විදිය විකෘති තත්ත්වයේ බලයක් නිසා මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ නෑ කියන එක ඒක නිසා තමයි මේ උපමා තුනකින් මේක විස්තර කරන්න උත්සාහ කළේ මෙන්න මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ මෙන්න මේ විදියට කියලා. නිව්ටන් මහත්තය විසින් ඉදිරිපත් කරපු යම් ගතයුතු කරුණුත් තියෙනවා ඒක නිසා මේ නිව්ටන් මහත්තයට අගෞරව කරන එකක් නෑ අපි කියන්නේ.
අගෞරව කිරීමක් නෙවෙයි මේක අපේ නැගෙනහිර න්‍යාය ඒකේ කට්ටියගේ බටහිර න්‍යාය බටහිර න්‍යාය කොපි කරලා තියෙන නැගෙනහිරෙන් කියලා තේරුම් ගන්න තමයි මේක විස්තර කරන්නේ මම ඕගොල්ලන්ට තව කතන්දරයක් කියන්නම් ලෝකේ ඉස්සෙල්ලාම දර්ශනවාදය බිහි වෙන්නේ ආසියාවේ ආසියාවෙන් දර්ශනවාදය බිහි වෙනකොට ඕගොල්ලෝ අහලා තියෙනවා කතන්දරයක් මම ඕගොල්ලන්ට කතන්දරයක් කියන්නම් මේ ක්‍රිස්තියානි බයිබලේ මුල් උප්පත්තිකරු ආදම් ඇවිල්ලා මේ ආසියානු කලාපේ අපේ භූමියේ කෙනෙක්. කවුද මේ ආදම් අපේ භූමිය කොහොමද වෙන්නේ? ඕගොල්ලන්ට මුලින්ම මතක ඇති මං සිරිපාදය ගැන යම්කිසි කතන්දරයක් කිව්වා. මෙන්න මේ සිරිපාද කන්දේ හිටියා මේ සිරිපාදේ මුල් කරගෙන තමයි මෙන්න මේ නෙගටිව් පොසිටිව් මූල ධර්මතා දෙක මත ලෝකය බිහි වෙන ආකාරය විස්තර කරන්නේ නෙගටිව් පොසිටිව් මේ ධර්මතා මුලින්ම ඔතනින් තමයි එන්නේ දේවවාදය සහ යක්ෂවාදය කියන එක. දේවවාදය කියලා කියන්නේ පෞලේ සමාජය තුළින් බිහි වෙන එක. පෞලේ සමාජය කියලා කියන්නේ මුල් යුගයේ හිටි ගෝත්‍රික මිනිස්සුයෝ විශ්වය ගැන ඒ තරම් අවබෝධයක් තිබුණේ නැහැ. මේ කට්ටිය කමින් බොමින් කාමාචාරය යෙදෙමින් හිටියා. යෙදෙමින් ඉන්නකොට හැබැයි මේ කට්ටිය ළමයි හම්බෙන්න පටන් ගත්තා. ළමයි හම්බෙන්න පටන් ගත්තාන් පස්සේ මේ කට්ටිය කල්පනා කළේ මැවුම් වාදයක්. ළමයෙක් බිහි වෙනවා. මැවීමක්. ආන්න එතනින් බිහි වුණා මැවීම. එතකොට මැවුම් වාදියා කවුද? මව. මාතෘ මුල් කරගත්ත මාත්‍රික තමයි අපි මාතෘ භූමි කියලා කියන්නේ. මව විසින් මවනවා. මෙතනින් පටන් ගත්ත මැවුම් වාදය. කොටසක් මැවුම් වාදී එතකොට ඒ මවට දුන්න දේවත්වය. මැවුම්මාදේ දෙවියන් මව මාතෘමූලික සමාජය මැවුම්මාදේ දෙවියන් මව එතකොට මැවුම්මාදේ දෙවියන් මව බවට පත් වෙනවා අනික් කොටස යක්ෂ බවට පත් වෙනවා ඒ යක්ෂ බවට පත් වීමට හේතුව තමයි මව සහ ළමයා පෝෂණය කිරීමට පියා සහ පියා වැඩ කරන එතකොට පියා තමයි යක්ෂය බවට යක්ෂයා කියලා කියන්නේ එළියේ වැඩ කරන කෙනා මව ගෙදර ඉන්න කෙනා ඒක නිසා මව ගෙදර හිටියා දේව මැවුම්මාදේ ප්‍රධාන දෙවියා මව යක්ෂයා වැඩ කෙරුවා. යක්ෂයා එළිනගෙන වැඩ කළා. එතකොට ඒක නිසා එතෙන්දි බල තුනක් එතෙන්දි ගොඩ නැගුණා. වාතය, පිත, සෙම. මෙන්න කියන මේ මූල ධර්ම තුන මත තවත් ඒ හා සමානව ජානකොපියක් නිර්මාණය වුණා. ආන්න එතෙන්දි ආසියාවේ අපේ රට මුල් කරගෙන මේ ලංකා භූමිය මුල් කරගෙන ලංකාවේ භූමියේ ශ්‍රීපාද ස්ථානය මුල් කරගෙන එතනින් බිහි වෙනවා යක්ෂවාදය සහ දේවවාදය කියන එකේ යක්ෂවාදය සහ දේවවාදය කියන දෙක බිහි වුණාට පස්සේ ඒක සංක්‍රමණය වෙලා ගියා ලෝකෙට. මේ ලෝකෙට ගිහිල්ලා හිට අන්නේ කතන්දරයට මම එන්න හදන්නේ. ඊට පස්සේ ඕගොල්ලෝ අහලා ඇති මේ ශ්‍රීපාද කන්දට කියනවා ඇඩම්ස් රොක් කියලා හිට. ඇඩම්ස් රොක් කියලා කියන්නේ ආදම්ගේ කන්ද කියන එක. මේකේ බෞද්ධ ජනතාව බෞද්ධයෝ මේ මැවුම්වාදය පිළි නොගත්තා. හැබැයි භෞතිකවාදය සහ විභජ්‍යවාදය කියන එක පිළිගන්න පුළුවන් මොකද බුදුදහම කියලා කියන්නේ විභජ්‍යවාදය. භෞතිකවාදය කියලා කියන්නේ භෞතික ලෝකේ පවතින ක්‍රියාවලිය පිළිබඳ විස්තර කරන ඒවා විභජ්‍යවාදය කියලා ඒටි අහ ගිහිල්ලා හිට කරුණු කාරණා ඇතුව විද්‍යාත්මක හේලිකරණ කාරණයක් තමයි විභජ්‍යවාදය කියලා. මේ විභජ්‍යවාදියත් එක්ක තමයි අපි මේ කරුණු කාරණා මේ කතා කරන්නේ භෞතිකවාදයේ කරුණුත් එකතුව තමයි දේවවාදය කියලා මැවුම්වාදයක් මැවුම්වාදය කියලා කියන්නේ සූර්යා විසින් ඇති කරන්නා වූ බලශක්තිය මත නිර්මාණය වෙනා ලෝකය කියන එක. මැවුම්වාදය කියලා කියන්නේ. එතකොට ශ්‍රීපාද කන්දට කියනවා ඇඩම්ස් රොක් කියලා හිට. මේ ඇඩම්ස් රොක් කියන එකේ හේතුව තමයි ආදම්ගේ කන්ද කියන එක. දැන් එතකොට ශ්‍රීපාද කන්ද මුල් කරගෙන අංශක 90ක කෝණයක් නිර්මාණය වෙනවා දේවහෙල කියලා හිට. දෙවියන්ගේ කෝණය. මේ දෙවියන්ගේ කෝණය ශ්‍රීපාද කන්දේ ඉඳලා විහිදෙන්නේ අපේ රටේ උතුරට. එතකොට ආදම් ඇවිල්ලා හිට ශ්‍රීපාද කන්ද ප්‍රදේශයේ ජීවත් වෙච්ච දේව ගෝත්‍රික මිනිස්සෙක්. මොහු වන්දනා කළා සූර්ය දෙවියන් වන්දනා කරලා හිට ඔහු මොකද්ද කරන්නේ ශ්‍රීපාද කන්දෙන් යනවා උතුරට ගිහිල් වෙරලා උතුරේ ඉඳලා දකුණු ඉන්දියාවට තියනවා ගොඩබිම් මාර්ගයක් ඒ ගොඩබිම් මාර්ගයට කියනවා ඇඩම්ස් බ්‍රිජ් කියලා හිට බ්‍රිජ් කියන ඉංග්‍රීසි වචනේ සිංහල තේරුම තමයි පාලම කියන එක එතකොට ආදම්ගේ පාලම ඇඩම්ස්ගේ පාලම ආදම් යාපනයේ ඉඳලා දකුණු ඉන්දියාවට යනවා දකුණු ඉන්දියාවට ගිහිල් ඉවරලා එතනින් ආදම් යනවා මිසරයට ආදම් මිසරයට ගිහිල් ඉවරලා මිසරේ පාරාවෝ රජුගාව
සේවය කරනවා යටත් වැසියෙක් විදියට සේවය කර කර ඉන්න අවස්ථාවේදී ආදම්ට සිහිනෙන් දේවතාවෙක් ගිහිල්ලා කියනවා ඔබගේ සෙනගත් අරගෙන ඔබ පාරාවෝගෙන් නිදහස් වෙලා යන්න ඔබට කිරියෙන් පැණියෙන් ඉතිරෙන දේශයක් දෙනවා කියලාට බයිබලයේ අරගෙන කියෝලා බලන්න මේ කතාව නැද්ද කියලාට උප්පත්ති කතාවත් එක්ක එතකොට මේකෙන් මම කියන්න උත්සාහ කළ දේ තමයි ලෝකයට මේ දේවවාදයේම පොසිටිව් ධර්මතාවය සහ නෙගටිව් ධර්මතාවය මුල් කරගෙන දේවවාදය සහ යක්ෂවාදය බිහි වෙනවා ඒ යක්ෂවාදය බිහි වෙනවත් එකම දේවවාදය සංක්‍රමණය වෙනවා ලෝකෙට ඒ ලෝකෙට සංක්‍රමණය වෙච්ච දේවවාදය යනවා මිසරයට මිසරෙන් ආපහු නිදහස් වෙලා එනවා ආදම් තමන්ගේ සෙනග නිදහස් කරගෙන එනවා දෙවියන් වහන්සේ දේව පොරොන්දුවක් දෙනවා ඒ දීව දීපු දේව පොරොන්දුවත් එක්ක ඔහු අවුරුදු 40ක් එනවා ගමන් කරනවා ගමන් කරනකොට මේ කට්ටිය එනවා දැනට ඊශ්‍රායලයේ කියන ප්‍රදේශයට ඊශ්‍රායලයේ කියන ප්‍රදේශයේ මූල ධර්මවාදී කොටස ජීවත් වෙන්නේ අද කියන්නේ පලස්තීනය කියලා හිට ගාසා තීරය ගාසා තීරේ ඇවිල්ලා හිට මේ කට්ටිය පදිංචි වෙනවා පදිංචි වෙලා ඉඳලා ටික කාලයක් ගියාට පස්සේ කාලාන්තරයක් ගියාට පස්සේ තමයි මේ කට්ටියට උපදිනවා දේවපුත්‍රයෙක් මෙන්න මේ ඉපදිච්ච දේවපුත්‍රයාට තමයි අපි කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ කියලා හිතයි ක්‍රිස්තුස් වහන්සේගේ උප්පත්ති ස්ථානය ක්‍රිස්තුස් වහන්සේගේ ආදි මූල ස්ථානය කියලා කියන්නේ එහෙනම් ශ්‍රීපාද කන්දෙන් සංක්‍රමණය වෙච්ච දේව ගෝත්‍රික પરම්පරාවකින් පැවතෙන දේව ගෝත්‍රික දරුවෙක් තමයි ක්‍රිස්තුස් වහන්සේ කියලා කියන්නේ ආන ක්‍රිස්තියානි දහමත් එහෙනම් ක්‍රිස්තියානි දහමේ උපත මුල් හේතුව මුල් ඥාතියා ශ්‍රීපාද කන්ද මුල් කරගෙන ශ්‍රීපාද කන්දෙන් බිහි වෙච්ච දේවවාදය මුල් කරගෙන ලෝකෙට ගිහිල් වෙරලා ඒ ක්‍රිස්තියානි දහම 1505න් පස්සේ ආපහු නැවතත් ලංකාවට වෙරලා 1815න් පස්සේ නැවතත් ඒක ලංකාවේ අලුත් වැඩියා වෙලා ඉවරලා ඊට පස්සේ බටහිර එංගලන්තේ යටත් කොලනියක් බවට පත් වුණාට පස්සේ ක්‍රිස්තියානි දහම කියලා ලංකාවේ ව්‍යාප්ත වෙච්ච දහම බවට පත් වෙලා තියෙනවා මේ කතාව කියනකොට ඕගොල්ලෝ හිතන්නේපා මේ බෞද්ධ කට්ටිය හිතන්නේපා මේ ඔන්න බෞද්ධ මේකට ගහනවා අපි මේක හැම කතාවක් නෙවෙයි කියන්නේ මේක කියන්නේ අපේ රටේ අපි ඉන්න ප්‍රදේශයේ නැගෙනහිර කලාපේ පොසිටිව් එකේ තත්වය හඳුන්වලා දෙන්නයි මේක කියන්නේ එතකොට මේ ක්‍රිස්තුස් වහන්සේ කියන චරිතේ බිහි වෙන්නේ පොසිටිව් එකේ පැහැදිලිවම ඔහුගේ තාත්තා ඔහුගේ ආදිසියා පොසිටිව් එක කියන්නේ යුදෙව්වා කියලා කියන්නේ යුද්ධයට දක්ෂ ජනතාව ජීවත් වෙච්ච ප්‍රදේශයක් යුද්ධයට දක්ෂයි යුද්ධකාමී ඒ කියන්නේ අපේ රටේ පොළවේ මීට අවුරුදු ගානකට ඉස්සෙල්ලා තිබුණනේ යුද්ධයක් තිබුණනේ ඒ යුද්ධය අවුරුදු 30ක් පැවතුණා ඊට පස්සේ යුද්ධෙට මොකද්ද වෙන්නේ යුද්ධේ පරාද වෙනවා යුද්ධේ සමුල ඝාතන වෙනවා මිනිස්සු මරනවා ගොඩක් දේවල් සිද්ධ වෙනවා එතකොට මේ පොසිටිව් බලය මේ පොසිටිව් බලය නිසා තමයි මෙන්න මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ එතකොට ඒක දැන් ඒ එක චරිතයක් තමයි අපි පිළිගත්ත චරිතයක් තමයි ක්‍රිස්තුස් වහන්සේ කියලා කියන්නේ ඊළඟට අපි ගමු බුදුන් වහන්සේ ක්‍රිස්තුස් වහන්සේට ඉස්සෙල්ලා පවුරු 540කට ඉස්සෙල්ලා ක්‍රිස්තුස් වහන්සේ ක්‍රිස්තියානි දහම දේශනා කරන අවුරුදු 540කට ඉස්සෙල්ලා ලෝකෙ බිහි වුණ ශ්‍රේෂ්ඨ දාර්ශනිකයා අති උතුම් බුදුන් වහන්සේ එතකොට එකට දැන් බුදුන් වහන්සේ පිළිබඳව හඳුන්වලා දීලා තියෙන අටුවාවේ බුදුන් වහන්සේට නම් විතරක් තියෙන 818ක් බුදුන් වහන්සේ හඳුන්වපු නම් විතරක් තියෙන 818ක් Great Science of the Universe Great Science of the Universe ඉංග්‍රීසි වචනේ Lord of Buddha ඊළඟට විස්තර කරලා තියෙන වචනයි Great Science of the Universe විශ්වයේ මහා දාර්ශනිකයා මේ විශ්වයේ මහා දාර්ශනිකයා බිහි වෙන්නේ පොසිටිව් කලාපේ ලෝකේ එතකොට පොසිටිව් කලාපෙන් ඊළඟට අවුරුදු 540කට පස්සේ ලෝකේ වැඩිම ජනගහනයක් අදහන්නා වූ දාර්ශනිකයා බිහි වෙනවා ක්‍රිස්තුස් වහන්සේ ඒ එක්කම ඊට බුදුන් වහන්සේටත් ක්‍රිස්තුස් වහන්සේටත් ඉස්සෙල්ලා හින්දුවරු ලෝකේ දර්ශනවාදී හොයාගන්න පොසිටිව් එකෙන් දර්ශනවාදී හොයාගත්තෙන් පස්සේ ඒක නෙගටිව් කලාපයට ගිහිල්ලා ඉවරලා නෙගටිව් කලාපදී විකෘති වෙලා ආපහු ඒක නැගෙනහිර කලා පොසිටිව් කලාපේ ආක්‍රමණය කරන තත්ත්වයට අවුරුදු 2000න් 2008 මේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා දැන් බුදුන් වහන්සේ බුදුදහම දේශනා කළා ක්‍රිස්තුස් වහන්සේ ක්‍රිස්තියානි දහම දේශනා කළා අවුරුදු 2000ක් ගිහින් අවුරුදු 2000ක් ගියාට පස්සේ මේක යනවා බටහිරට දැන් බුදුදහමත් ක්‍රිස්තියානි දහමත් විකෘති වෙනවා විකෘති වෙලා ඉවරලා බටහිර මූලධර්මත් එක්ක එකතු වෙලා ආපහු මේක එනවා නැගෙනහිර කලාපයට
එතකොට මේ නැගෙනහිර කලාපයට එනකොට මේක විකෘති වෙන්නේ පුජ්‍යල අවශ්‍යතාවය මත ඒකේ හේතුව තමයි නෙගටිව් එකේ අවශ්‍යතාවය මත ලෝකය වෙනස් වෙනවා කියන එක තේරුම් අරගන්න මේ විස්තරය කරන්නේ මොකද බටහිර බලවත්තු තමයි නෙගටිව් එකේ කට්ටිය තමයි ලෝකේ පාලනය කරන්නේ දැන් නෙගටිව් එකේ කට්ටිය ලෝකේ පාලනය කරන්නේ නෙගටිව් අවශ්‍යතාවය මත නෙගටිව් කියලා කියන්නේ තෘෂ්ණාව තෘෂ්ණාව මුල් කරගෙන ලෝකේ පාලනය කරනවා ඒක නිසා ඒ කට්ටිය මොකද කරන්නේ නැගෙනහිර ලෝකේ බය කර ගැනීමට ඒ කට්ටිය ප්‍රයෝගික ප්‍රධානම දේ තමයි ආයුධය සහ උපක්‍රම සහ අපි අපිට විකෘතිය තාක්ෂණික මෙවලා මෙන්න මේ දේවල් උපයෝගී කරගෙන බටහිර ලෝකේ කට්ටිය නැගෙනහිර ලෝකේ ආක්‍රමණය කරගෙන ඉන්න යුගයක තමයි අපි ජීවත් වෙන නමුත් පහතාම් පැහැදිලිව අපිට කියන්න පුළුවන් මේ ඊළඟ වසර 2000 ඔන්න නැගෙනහිර කලාපයේ වසර 2000 බවට පත් වෙනවා ඒ නැගෙනහිර කලාපයේ වසර 2000 බවට පත් වෙනකොට බටහිර දාර්ශනිකයන් බිඳ වටාගෙන නැගෙනහිර දාර්ශනිකයෝ බිහි වෙනවා අලුත් මතවාද බිහි වෙනවා අලුත් විද්‍යාඥයෝ බිහි වෙනවා අලුත් මෙවලම් බිහි වෙනවා නව ලෝකයක් නව සමාජයක් නව සමාජ සංස්කෘතියක් බිහි වෙනවා එතකොට මේ කියන කරුණුත් එක්ක තමයි මේ කරුණු අපි ඉදිරිපත් කරන්නේ වර්තමාන ලෝකයේ දැන් ලංකාව ලෝකයේ වගේ කට්ටිය ගත්තාන් පස්සේ මේ බටහිර අධ්‍යාපන ක්‍රමය තුල තමයි මේ කට්ටිය ඉන්නේ මේ බටහිර අධ්‍යාපන ක්‍රමය තුල ඒ කට්ටිය හදලා තියෙන සෑම පුජ්‍යලයකම බටහිරට සේවය කරන විදියට ඒ කට්ටිය කියන දේ හරි කියන මතවාදයේ උඩයි ලෝකයේ මේ බටහිර කට්ටියගේ අරමුණ ඒක තමයි අපි තේරුම් අරගන්න ඕන බටහිර කට්ටියගේ අරමුණ මොකද මම ඒකට තව කතාවක් ඔයගොල්ලන්ට කියන්නම් ඔයගොල්ලෝ දන්නවා CWW කණ්ණංගර මහත්තයා නිදහස් අධ්‍යාපනය දෙන්නේ කවුද කියලා ඒක CWW කණ්ණංගර මහත්තයා නිදහස් අධ්‍යාපනය දෙන්නේ බටහිර ක්‍රිස්තියානි පූජකවරයෙක්. ඒ බටහිර ක්‍රිස්තියානි පූජකවරයෙක් කණ්ණංගර මහත්තයා නිදහස් අධ්‍යාපනය දීමට බලපාන හේතුව තමයි 1930 එංගලන්ත පාර්ලිමේන්තු බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ යෝජනාව සම්මත කරනවා. බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුව සතුව තියෙන රටවල් 57ක්. මේ රටවල් 57ටම රටවල් 57ේ මොළය වෙනස් කළ යුතුයි කියන එක. තීරණය කළා තිබුණා රටවල් 57ේ මොළය වෙනස් කළ යුතුයි තමන්ගේ මොළය ව්‍යාප්ත කළ යුතුයි කියලා. ඒක නිසා ඒකට 57 දෙනෙක් තෝරගත්තේ. 57 දෙනාගෙන් එක්කෙනෙක් තමයි ෆිලිප්ස් ඩී පීට්ස්බර්ග් කියන දේවගතිවරයා. ඔහු එවනවා ලංකාවේ ගාල්ලේ රිට්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පති කළා හිට කොටුව දේවස්ථානයේ ප්‍රධාන දේවගතිවරයා. බවට පත් කළම ඔහුට උපදෙස් දෙලවන්නේ ලංකාවේ මොළය වෙනස් කරන්න කියලා. ඔහු ඇවිල්ලා ඉස්සෙල්ම ඉන්නවා. ඉන්නකොට මෙයාට හම්බෙනවා මේ ක්‍රීඩා උත්සවයකට යන. මොහු ක්‍රීඩා උත්සවයකට යනවා. ගිහින් ඉවර වෙලා මේ මෙයාගේ අරමුණත් එක්ක ඉන්නකොට මෙයාට පේනවා මේ ළමයෙක් දුවනවා මේ ඉසව් හතක ප්‍රථම ස්ථාන හතක් ගන්නවා ගන්නකොට එයා කල්පනා කරනවා ලොකුවම දුවන්න පුළුවන් කෙනා තමයි මේ අපි මේ දෙයට ක්‍රියාවට යොදව ගන්න ඕන ඒක නිසා අපි මෙයා යොදා ගමු කියලා ඔහු තීරණය කරනවා තීරණය කළා අහනවා මේ ඔබ කැමතිද වැඩිදුර ඉගෙන ගන්න කියලා එතන කණ්ණංගර මහත්තයා නම කණ්ණංගර නෙමේ අප්පුවා කියන නමෙන් හඳුනන තියෙන ඒ කාලේ අප්පුවා කියන අප්පු මාමි අප්පු කියන වචනේ හඳුනන තියෙන ඉතින් මේ අප්පුවා කියනවා මේ මට බෑ මේ අපි ගොඩක් දුප්පත් අපිට ඉගෙන ගන්න බෑ කියලා එතකොට කියනවා නෑ මම නොමිලේ උගන්වනවා කියලා දවස් 7ක් ගෙදරට යනවා අම්මයි තාත්තා එකඟ කරගන්නවා එකඟ කරෝගෙන තමයි අප්පුවා රිට්මන්ඩ් විද්‍යාලයට දාලා ඉගෙනුවා දැන් රිට්මන්ඩ් විද්‍යාලයේ උගන්වලා ඉවරලා ඊට පස්සේ මෙයා යවන්න ඕන මිෂනාරි විශ්වවිද්‍යාලයට එංගලන්තයේ ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලය කියලා මිෂනාරි විශ්වවිද්‍යාලයට ඒක නිසා අප්පුවා මේ අප්පුවා නමින් මේ ඔක්ස්ෆර්ඩ් යවන්න බෑ ඒක නිසා කොටුව දේවස්ථානයේදී නම වෙනස් කරලා CWW කණ්ණංගර කියලා හිටියා ඊට පස්සේ CWW කණ්ණංගර කියන ශික්ෂයා යවනවා ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයට ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයට මෙයාට දෙනවා මිෂනාරි අධ්‍යාපන ක්‍රමය මිෂනාරි අධ්‍යාපනය යතේ අවුරුදු 4ක් උපාධිය දීලා ඉවරලා ඊට පස්සේ ලංකාවට ගෙනලා හිට කොටුව දේවස්ථානයේ මොහොත උපදෙස් දෙනවා මම උඹට නිදහස් අධ්‍යාපනයක් දුන්නා උඹ ඒක නිසා මේ රටේ ළමයින්ට උඹේ ඉදිරි પરම්පරාව නිදහස් අධ්‍යාපනයක් දීපන් කියලා ඉවරලා 1948 DS රණායක මහත්තයාගේ ආණ්ඩුවේ අධ්‍යාපන ඇමති කරනවා අධ්‍යාපන ඇමති කරලා ඉවරලා තමයි නූතන නිදහස් අධ්‍යාපන ක්‍රමය දැන් මේ වචනෙට විතර මේක සීමා වෙලා තියෙන දැන් මේක නිදහස් අධ්‍යාපන ක්‍රමයත් තනිකර මුදල් මත තීරණය වෙන අධ්‍යාපන ක්‍රමයක් බවට පත් කරලා තියෙනවා ඒක යටි අරමුණ තමයි ආර්ථික සූරාකෑම ඒක නිසා බටහිර අධ්‍යාපන ක්‍රමය ලංකාව තුළ ව්‍යාප්ත කරලා ඊට ලංකාවේ ආසියාතික අධ්‍යාපන ක්‍රමය හෙවත් ලංකාවේ අධ්‍යාපන ක්‍රමය ලංකාවේ දැනුම් සංස්කෘතික මෙවලම් ඊළඟට පාරම්පරික පැවතෙන ක්‍රමවේදයන් සියල්ල විනාශ කරලා දැම්මා. විනාශ කර්මෙන් පවතිනවා ඓතිහාසික විනාශ කෙරුවා වර්තමානයේ විනාශ කර්මෙන් පවතිනවා බටහිර දේ හරි නැගහිර දේ වැරදි කියන එක. නමුත් මහත්තුරු තේරුම් අරගන්න ඉදිරි අවුරුදු 2000 ඇතුළත බටහිර ක්‍රමය විනාශ වෙලා ගිහිල්ලා නැවතත් නැගෙනහිර ක්‍රමය ලෝකේ ක්‍රියාවලට යෙදෙන අවස්ථාවක් මතක තියාගන්න
හින්දුවර වෙලා හිට බටහිර කට්ටිය නෙවෙයි ඒ කට්ටිය ඇවිල්ලා හිට ලංකාවේ ආසියාතිකයෝ නැගෙනහිර ලෝකේ කට්ටිය බුදුන් වහන්සේ ඇවිල්ලා හිට නැගෙනහිර ලෝකේ ක්‍රිස්තුස් වහන්සේ ඇවිල්ලා හිට නැගෙනහිර ලෝකේ ඊළඟට රාවණ කියලා ගත්තන් පස්සේ ආදි ගෝත්‍රික නායකෙක් ඔහුත් ඇවිල්ලා හිට නැගෙනහිර ලෝකේ ලෝකේ බිහි වෙච්ච ශ්‍රේෂ්ඨ දාර්ශනිකයන්ගෙන් ඉරිසින් මහන්සලාගෙන් ඔයාලා බුදුවරු 28 දෙනෙක් බුදුදහම තුල විස්තර කරනවා පසේ බුදුවරු සෑම අවස්ථාවක සෑම දවසම පසේ බුදුවරෙක් බුදු වෙනවා කියලා කියනවා මේ පසේ බුදුවරුන්ගේ කිසිම කෙනෙක් ලෝකේ නැගෙන බටහිර කලාපේ පසේ බුදුවරු බුදු වෙන්නේ නැති බවත් තේරුම් අරගන්න ලෝකේ බඩ නැගෙනහිර ලෝකේ තමයි සෑම උදෑසන පසේ බුදුවරේ බුදු වුණා ඒක මහ බුද්ධ වංශ දේශනාවේ බුදුන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ බුදුවරු 28 දෙනෙක් ලෝකේ බුදු වෙනවා ඒ බුදුවරු 28 දෙනා බුදු වෙනා තියෙන්නේ පොසිටිව් කලාපේ නෙගටිව් කලාපේ නෙවෙයි එහෙනම් අපි තේරුම් අරගන්න ඕන ඉස්සෙල්ලාම අපි කොයිද කොයි ලෝකෙද කොහෙද ඉන්නේ කියලා අද ලෝකත්තයින් පස්සේ නූතන සමාජයත් එක්ක ගත්තයින් පස්සේ බටහිර ආකල්ප බටහිර සිරිත්තිරිත් බටහිර ගැතිකම් බටහිර අංගෝපාංග බටහිර උපකරණ වලට ගැති වෙලා තරඟකාරීතර තරඟයට දුවන අස්පියෝ ටිකක් බවට පත් කරලා තියෙනවා කාලාම සූත්‍රයේ ඔගොල්ලෝ කාලාම සූත්‍රය අහලා තියෙනවා කාලාම සූත්‍රයේ කියලා කියන්නේ හින්දුවරු බුදුන් වහන්සේට දැඩිව ගහන කාලයක් මේ කාලාම නුවර කියලා කියන්නේ කාලාම නුවරට නොයෙකුත් දාර්ශනිකයෝ යනවා දාර්ශනිකයෝ ගිහිල්ලා විවිධ වූ මත ඉදිරිපත් කරනවා හින්දුවරු ගිහිල්ලා තමන්ගේ මතය ඉදිරිපත් කරලා තිබුණා මේ එක එක කියනවා පිළිගන්න එපා උකුන් කියන්නේ බොරු වැඩියෙන්ම බොරු කියන්නේ බුදුහාමුදුරු කියන එක කියලා මේ බුදුහාමුදුරු කියන එක කියලා වැද්ද ගන්න එපා GestureDetector गौतम बुद्ध वैद गण गेदर कटवा वतुर वेन दाने वेन पउल कड़ा कपाल जीवित पाकरण ग्यट मिनिया नति करण मिनिहाट ग्यति करण लमयाट अम्मति करण लमयाट तात करण देशनामकर्ण पूज्यले के मुह कुहम गण्यप दकीमट सुदुसुनति आशोभन दर्शन आगती असन्नट कियन देवल असासीटी मठ बरी ඒතරම් පිළිකුල් සහගත කතාවල් කියන කෙනෙක් ඒකයි සම්මහුණ කොහොමවත්ම ගන්න එපා කියලා හිට කාලාම නూరు මිනිසුන්ට යාවල තුනේ බුදුන් වහන්සේ ගැන කතා කරනවා. හැබැයි බුදුන් වහන්සේට කාලයා විසින් ආරාධනයක් ලැබෙනවා කාලාම නුවර මැදින් පින්දපාත චාරිකාවකට යන්න. ඒක නිසා බුදුන් වහන්සේ රහතන් වහන්සේලා 500 කුත් එක කාලාම නුවර මැදින් යනවා. කාලාම නුවර මැදින් යනකොට රුක්ෂ දේවතාවෙක් ගිහිල්ලා ඉවරලා ගෙදර ඉන්නේ කොට බැහිලයිට කියනවා මේ දේවවාදී දේව කියන්නේ මේකත් අපි හෙලි ගන්නවා මේ කපන්දරේ. පස්සේ අපි රුක්ෂ දේව කපන්දරේ හෙලි ගන්නවා. ආරූඪ වෙනවා ආරූඪ වෙලා කියනවා ඕන් එනවා. මේ ගෞතම බුද්ධ ඔන්න ගෞතම බුදුන් වහන්සේ යනවා පින්ඳ පාතේ මේ පාරම අපේ ගමෙන් මැදි තමයි මේ ගම මැදින් තමයි යන්නේ කියලා ආරෝණි කියනවා ඊට පස්සේ ගෙදර කට්ටිය කියනවා මෙහෙම මෙහෙම ආරංචිය කරනවා මම එනකොට උදේ වෙනකොට මුළු නුවර පුරාම මේක ව්‍යාප්ත වෙලා පැතිරිලා ගිහින් ඉවරයි දැන් කො මිනිසුන්ට ඇති වෙන ප්‍රශ්නයක් මේ මිනිස් හිතේ තියෙන ස්වභාවය තමයි එපයි කියපු දේ කරන්නේ ඒක නිසා කවුරුත් විවේචනය කරපු එපයි කියපු කෙනෙක් තමයි මේ බුදුන් වහන්සේ දැකීම කියන්නේ ඒක නිසා මුළු කාලාම නුවර මිනිස්සු තමන්ගේ වැඩ නවත්තල ඉවරලා ආව පාර දෙපැත්තට ඇවිල්ලා හිට බලාගෙන ඉනවා දැන් බුදුන් වහන්සේ යනවා ගෞතම බුදුන් වහන්සේ යනකම් එනකම් බලාගෙන ඉන්නේ. දැන් ඕම් බුදුන් වහන්සේ නෝ එනකොට මිනිස්සු මොකද කරන්නේ? එක්කෙනා දෙන්න දැන් ඕන පස්සට වෙන. දැන් පස්සෙන් බුදුන් වහන්සේ පස්සේ යනවා. බුදුන් වහන්සේ ටිකක් තැන් ගිහිල්ලා ආවා මේ මොකෝ ඕගොල්ලෝ පස්සෙන් ඉන්නේ. දැන් මේ අපි ඔබ වහන්සේ බලන්න ආවා. එහෙම නෙවෙයිනේ කියලා තේ බලන්නත් හොඳ නැහැ කියලා නේ. මේක කියලා තේ මම බලන්න හොඳ නැහැ. නෑ එහෙම කපන්දරයක් නෑ. ඔබ වහන්සේ හරි ෂෝක් හරි සංවර සීලයෙන් මේ සංවර ඉරියව්කින් ගමන් කරන්නේ ඔබ වහන්සේ. එහෙම ප්‍රශ්නයක් නෑ. ඔබ හරි මේ හොඳ කෙනෙක්. ඉන්නකොට මාත් එක්ක කතා කරන්න බෑ මං කියන දේවල් අහන්නත් එපා කියලා. නෑ නෑ හිමනේ හරි මිහිරිකම් මේකක් තියෙනවා අපිට එහෙම ප්‍රශ්නයක් මොකුත් නෑ. කියලා ඊට පස්සේ බුදුන් වහන්සේ අර කතන්දර ටික ඔක්කොම කියනවා අහනවා. මේ ඇත්තද කියලා. ඉතින් මේ මිනිස්සු කියන්නේ මේ ඊම් කියපු කතන්දරනේ ඔබ වහන්සේ හරි හොඳයි කතා කරන්න පුළුවන් කතා කරන දේවල් තේරෙනවා අපේ භාෂාවෙන් තමයි කියන්නේ. අපිට ඒවා අවබෝධ කරගන්න පුළුවන්. දැන් මේ විදිහට බුදුන් වහන්සේත් එක්ක සංවාදයක් ගෙදුනා ඊට පස්සේ බුදුන් වහන්සේ උපමා කතාවක් කියනවා. එහෙනම් තේරුම් ගන්න. මං කිව්වට විශ්වාස කරන්න එපා. ඕගොල්ලෝ ඕගොල්ලොන්ගේ මොලයට දාලා කිරලා මැනලා බලන්න මේ කියන කතාව ඇත්තද බොරුද කියලා. මේක තමන්ගේ මොලයට දාලා කිරලා මැනලා බැලුවේ නැතුව අවබෝධ කරගන්න එපා. මොකද මම කෙනෙක් කියපු දේවල් මං දර්ශනවාද 60ක්. මේ පොළොව තුල මේ පොළොව තලය තුල ඉන්න දාර්ශනිකයෝ 60 දෙනෙක් ගාවට ගිහිල්ලා හිටියේ දර්ශනවාදියා නිගණ ගනිපු කෙනෙක්. මම මොලේට දාලා කිරලා මනලා බැලුවා ඇත්ත මොකද්ද බොරු මොකද්ද කියලා. අන්තිමට මම ගහපල්ලකටත් වෙලා ඉඳලා කල්පනා කරුවා ඇත්ත මොකද්ද බොරු මොකද්ද කියලා. මම මගේ මනසට දාලා කිරලා මනලා බලලා අවබෝධ කරගත්ත දේ තමයි මම ඕගොල්ලොන්ට කියන්නේ. හැබැයි ඕගොල්ලෝ මම කිව්වයි කියලාත් විශ්වාස කරන්න එපා. ඕගොල්ලොන්ගේ මනසට දාලා හිට කිරලා මනලා බලන්න කියන දේ හරිද වැරදිද කියලා. මේ ලෝකේ ඉන්නවා කොටස් තුනක්.
ඉතාම වටිනා කියන ආභරණ තුනක් මේ කට්ටිය පරිස්සම් කරගෙන යන කොටස් තුන මේ ඉන්නවා මේ ලෝකේ ඉන්න කට්ටිය වටිනාම කියන ආභරණ තුනක් මේ කට්ටිය පරිස්සම් කරගෙන යනවා මේ ආභරණ තුනන් ගලවන්න කොහොමම කරන ඒ තරම් වටිනා මේ ආභරණ තුන ඊට පස්සේ ආනවා මොකද ස්වාමීන් වහන්සේ මේ ඒ ආභරණ තුන මේ කට්ටිය මේ පරිස්සම් කරන් යන ආන් රයිට් පළවෙනි ආභරණය තමයි පෙරේතකම නැමැති නැට්ට මේන්න මේ කට්ටිය මේ පෙරේතකම නැති නැට්ට බොහෝම ආරක්ෂා කරගෙන යන කට්ටියක් දෙවෙනි එක තමයි උද්දච්චකම නැමැති අංකූට්ටම මේ කට්ටිය මේ උද්දච්චකම නැති අංකූට්ටමත් පරිස්සම් කරගෙන තමයි යන්නේ තුන්වෙනි එක තමයි මොඩකම නැමැති හැම පෙරෝගෙනයි මේ කට්ටිය ඉන්නේ මේන්න මේ පෙරේතකම නැති නැට්ටයි උද්දච්චකම නැති අංකූට්ටමයි මොඩකම නැති හා මොඩකම නැති හැමයි ඇඳගෙන මේ කට්ටිය තරඟෙට දුවනවා දුවල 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 මේ කට්ටිය හාති වැටිලා එතනම මැරිලා වැටෙනවා ඕම් බොලේ ආපහු ඉපදෙනවා ආපහු දුවල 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 ඇදගෙන වැටෙනවා මේම් බොලේ නැවතත් උපදිනවා මේකේ කෙලවරක් නැහැ එහෙනම් මෙන්න මේකේ කෙලවරක් දකින්න නම් මේකේ යථාර්ථය අවබෝධ කරගන්න නම් අපි මේ පෙරේතකමරි නැට්ටත් උද්දච්චකමරි අංකූට්ටමත් මෝඩකමනේ තේ හමත් ගලවලා අයින් කරලා දාලා දෑවොත් විතරයි අපිට මේ තුල සත්‍යවාදී මිනිසෙක් කැටියට ඇත්ත මිනිසෙක් කැටියට ගමන් කරන්න පුළුවන් හැබැයි මේක මනසින් අවබෝධ කරගත්ත කෙනාට විතරයි මේක ගෝචර වෙන්නේ මේක මනසින් අවබෝධ කරගත්තේ නැති කෙනාට මේක ගෝචර වෙන්නේ ඒක නිසා තමයි මම කියන්නේ ඕගොල්ලොන්ට මේක ඕගොල්ලොන්ගේ මනසට දාලා කිරලා මනලා බලන්න මොකද එදා බුදුන් වහන්සේ කාලාමනුවර දීපුවා කාලාමනුවර මිනිසුන්ට කියපු කතාව අද නූතන සමාජයේ මිනිසුන්ට කියන්න සිද්ධ වෙනවා දුවනවා තරඟයට දිනන්න හැබැයි කවදාවත් තරඟයට දිනවද දුවන් දිනන්න බෑ මොකද දුවලා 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 අන්තිමට හති වැටිලා මැරෙනවා ආපහු නැවතෙනවා එතකොට මේ ආසියාතික දර්ශනවාදය තුලයි මේ සියලුම දේවල් ලෝකෙ බිහි වුනේ එතකොට බටහිර ලෝකය තුල නෙගටිව් එක තුල එහෙම දෙයක් බිහි වෙන්නේ නැහැ ඒක කොපි කල්ලියරලා ඒකට විකෘති මතවාදයක් වරලියරලා තමන්ගේ අවශ්‍යතාවයට මේක පරිවර්තනය කරගෙන ගමන් කිරීමේ ගම ක්‍රමවේදයක් තමයි බටහිර සමාජ ක්‍රමය තුල සහ බටහිර දේ තුල තියෙන නෙගටිව් එක තියෙන්නේ. එතකොට අපි හඳුනා ගන්න ඕන නෙගටිව් එක කියලා කියන්නේ තෘෂ්ණා මුල් කරගත්ත මූල ධර්මයක් පොසිටිව් එක කියලා කියන්නේ ඒකේ සැබෑ తත්වය වෛද්‍ය විද්‍යාවේ මේකට වචන දෙකක් දාලා තියෙනවා ප්‍රකෘතිය සහ විකෘතිය කියන්නේ. එතකොට මේ ප්‍රකෘතිය සහ විකෘතිය කියන දෙක නැත්නම් මේ ලෝකේ ජීවය පවතින්නේ නැහැ. මෙන්න මේකයි විද්‍යාත්මක පැත්ත. එතකොට ඒක තමයි අපි වැඩසටහනේ මුලින්ම පටන් ගත්තේ මේකේ නැගෙනහිර සහ බටහිර කියන එකේ තේරුම අපි අවබෝධ කරගත යුතුයි කියන එක. බටහිර සහ නැගෙනහිර සහ බටහිර කියන එකේ තේරුම අවබෝධ කරගත්තේ නැත්නම් අපිට තේරුම් අරගන්න බෑ අපි මේ කොහෙද ඉන්නේ මොකද්ද කරන්නේ මොන වගේ තත්ත්වයකද මොන වගේ දෙයක්ද අපිට මේකේ තියෙන්නේ කියලා. ඒක නිසා තමයි අපි අපේ වැඩසටහනේ පළවෙනි අවස්ථාවේ මුල්සාර මුලින්ම අපි පටන් ගත්තේ අපි එහෙනම් ඉස්සෙල්ලම හඳුනා ගනිමු බටහිර නැගෙනහිර මොකද්ද බටහිර මොකද්ද කියලා හිට. එතකොට ඒකේ මේ පොළොතලය ගත්තයින් පස්සේ බටහිර අන්තයේ ක්‍රමවේදය සහ නැගෙනහිර අන්තයේ ක්‍රමවේදය කියලා කියන්නේ ක්‍රමවේද දෙකක්. මෙන්න මේ ක්‍රමවේදය කියලා කියන්නේ මූල ධර්ම දෙකක්. මේ මූල ධර්ම දෙක එකිනෙක සාපේක්ෂව ගැටීමේ ප්‍රතිඵලයක් හැටියට ඇති වෙනවා. වස්තු ඒ වස්තු ගමන් කරන්නේ වස්තු ගමන් කරන දිශාවට ඒක නිසා ඇපල් ගෙඩිය නැමැති වස්තුව නෙගටිව් අන්තයට ගමන් කළා. ඒක වැටුණා නිව්ටන් මහත්තයාගේ ඔළුවට නිව්ටන් මහත්තයාට හුලිජ්ජ බර හැදුනා හැබැයි නිව්ටන් මහත්තයාට හුලිජ්ජ බර හැදුනායින් පස්සේ නිව්ටන් මහත්තයා කල්පනා කළා යකෝ මගේ ඇතුලේ තිබිලා වැක්කිරෙන ඒවා එන්නේ කොහෙන්ද කියලා මේක තමයි ඇත්ත ඕනම කෙනෙකුට ඇපල් ගෙඩියක් නැහැ මොකක් වුණත් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ නාන්න යන්න නාන්න ගිහිල්ලා ෂවර් එකට ඔළුව අල්ලන්න අද තියෙන ඒවානේ ෂවර් එකට ඔළුව අල්ලනකොට අනිවාර්යයෙන් මුත්‍ර පිට වෙනවමයි ඒක සත්‍ය කතාවක් ඒ වගේ තමයි හිසට යංගිසි දෙයක් වැටුණොත් එම අනිවාර්යයෙන් මුත්‍ර බර හැදෙනවා එහෙනම් නිව්ටන් මහත්තයාට මුත්‍රබර හැදුනා මුත්‍රබර හැදිච්ච හේතුව තමයි ආන් නෙගටිව් එකට ටච් එකක් වැදුනා නෙගටිව් එක ඇති ටච් එකත් එක්ක ඔහුට මුත්‍රබර හැදුනා හැබැයි ඒක කවදා නිව්ටන් මහත්තයා කියන්නේ මට ඇපල් ගෙඩිය ඔළුවට වැටුණා මුත්‍රබරක් හැදුනා කියලා හිට අනිවාර්යෙන් මුත්‍ර පිට වෙනවා ඕනම කෙනෙකුට ඕනනම් ගල් ගෙඩියක් ඔළුවට දාලා බලන්න වැඩේ සිද්ධ වෙන්නේ නැද්ද කියලා ගල් ගෙඩිය කියලා කියන්නේ ඇපල් ගෙඩියක් නෙවෙයි ඇපල් ගෙඩිය කියලා කියන්නේ ගල් ගෙඩියක් නෙවෙයි එහෙනම් ඒකේ ගමන් කිරීමේ අන්තයක් තියෙනවා තේරුම් අරගන්න ඇපල් ගෙඩිය කියලා කියන්නේ ජීවියෙක් නිව්ටන් මහත්තයා කියන්නේ ජීවියෙක් හැබැයි ඔහු අවබෝධ කරගත්තේ නැහැ මේ ජීවයට
ගමන් කිරීමේ අන්තයක් තියනවා කියලා. එහෙනම් ජීවියා ගමන් කරන්නේ නිව්ටන් මහත්තයා හිතපු අන්තයට නෙවෙයි, නෙගටිව් එක ගමන් කරන අන්තයට. ඕගොල්ලෝ බලන්න කඳු ඉහළ කඳු වැටිවල ජීවත් වෙන අඩු ජන කොට්ටාසයක් පහළ බිම් මිටියාවත්වල නගර නිර්මාණ වීමට බලපාන හේතුව තමයි ආ නෙගටිව් එක ගමන් කරන්නේ පහළට. ඒක නිසා මුහුදු බඩ පළාත්වල ගංගා මිටියාවත්වල ඇලදොල ගංගාශ්‍රිත වෙල් එලිවල ආන වැඩි ජනගහනයක් ජීවත් වෙනවා. මොකද ජලය ගමන් කිරීමේ මුලට එනවා මම. ජලය ගමන් කරන්නේ පහළට, පහළට ගමන් කරන ජලය නිසා ආන නගර නිර්මාණය වෙනවා. ඒ ආශ්‍රිත මුල් කරගෙන ඕගොල්ලෝ යන්න අනුරාධපුර රාජධානියට, ඕගොල්ලෝ යන්න පොළොන්නරුව රාජධානියට, ඕගොල්ලෝ යන්න වෙනත් රාජධානි වලට ගියන් පස්සේ ඕගොල්ලන්ට පේන්න තියෙනවා වැව් අමුණු හදලා තියෙනවා. වැව් අමුණු හදලා තියෙන්නේ මෙන්න මේ මූලධර්මතාවය උපයෝගී කරගෙන ලංකාවේ නැගෙනහිර ලෝකේ පොසිටිව් එකේ ධර්මතාවය මොකක්ද කියලා අපි රිසර්ච් එකක් කරමු නැවතත්. එහෙනම් අද මෙතනින් වැඩතරණ අවසන් කරනවා. නැවත හමුමු. සියලු දෙනාට සුබ දවසක්. Sahara TV.